අයිබෝන් යාළුවනේ වෙල්කම් බැක් ටු කල්යාණි ජැලස් ඔන් කින්ඩම් channel. මේ වීඩියෝ එක තුලින් අද මම ඔයාලට අරගෙන ආවේ වයස අවුරුදු 11 සිට 12 දක්වා දැරියකට කොහොමද අපි මූලික පත්‍රවම නිර්මාණය කරගන්නේ කියලත් ඒ වගේම මෙතනදී මම ඔයාලට දාලා තියෙනවා ඒ වයසට සුදුසු ඇඳුම් මෝස්තර කිහිපයක්. ඉතින් මූලික පත්‍රවම උපයෝග කරගෙන ඔයාලට පුළුවන් මේ ලස්සන ඇඳුම් මෝස්තර අතරින් ඔයාලට කැමති ඇඳුම් මෝස්තර තෝරගෙන ඔයාලගේ අතින්ම ලස්සන නිර්මාණ එලි දක්වන්න. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා ලොකු දැනුමක් ලබා ගන්න. ඉතින් වෙනද වගේම ඔයාලා හැමදෙනාටම මම ස්තුතිවන්ත වෙනවා මගේ වීඩියෝස් බලනවට, ලයික් දානවට, ෂෙයා කරනවට. ඉතින් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ළඟම තියෙන bell button එක click කරුවොත් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු සැනින් බලා ගන්න. ඉතින් ඔයාලා පළමුවෙන්ම කරන්න ඕනේ තිරස් 4යි සිරස් 4යි රේඛා දෙකක් ඇඳලා තිරස් රේඛාව මත උරහිස පල්ල දෙකට බෙදලා මේ විදිහට ලකුණු කරගන්න. කරපල්ල සඳහා අඟල් 2මාරක් ගන්න. උරහිසේ හැඩය සඳහා අඟල් භාගයක් ගන්න. කරපළල සඳහා අඟල් 2මාරක් ගන්න. ඉදිරිපස කර ගැඹුර සඳහා අඟල් 3ක් මේ විදිහට ලකුණු කරගන්න. අත්කට සඳහා අඟල් 6ක් පහළට ලකුණු කරලා ඒ අංශේ ඉඳලා අපිට තිරස් රේඛාවක් ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම අපි පහළට ගත් අඟල් 6 දෙකට බෙදලා අංශයක් ලකුණු කරලා අපිට අඟල් භාගයක් වම් අත පැත්තට ලකුණු කරගන්න පුළුවන්. දැන් මම මෙතන ලකුණු කරගන්නේ මගේ පපුව වට 4ට බෙදලා ඒකට එකක් එකතු කරලා ලැබෙන ගාන. අත්කටේ හැඩය සඳහා අඟල් 4න් 3ක් ඉහළට ලකුණු කරලා අඟල් භාගයක් මේ විදිහට වම් පැත්තට හැඩ කරලා අත්කට නිර්මාණය කරගන්න.
දැන් ඔයාලට පුළුවන් උරහිසේ සිට ඉන දක් 13මාරක් අපිට ලකුණු කරගන්න පුළුවන්. උරහිස් පළල සම්පූර්ණ උරහිස් පළලට 1මාරක් එකතු කරලා අපි 13මාරක් උරහිසේ සිට ඉන දක්වා ලකුණු කරගන්නවා. ඉතින් ඔයාලට ඇඳුම මහනයි දරුවගේ මිම්ම අරගෙන උනත් මේ විදිහට ලකුණු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මිම්ම ගැනීමේ අපහසුතාවයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ විදිහට උනත් මිම්ම අරගෙන මේ ඇඳුම නිර්මාණය කරන්න. ඉතින් මේක මූලික පතරමක් නිසා ඔයාලට කැමති පරිදි වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඉනවට හතරට බෙදලා ඒකට අඟලක් එකතු කරගන්නවා. අපේ ඇඳුමේ ලිහිල් බව ආරක්ෂා කරගන්න. ඉතින් ඔයාලට zip එකක් ඕන නම් ඔයාලට zip එකක් උනත් දාගන්න පුළුවන්. ඔයාලා ඇඳුමක් මේ මූලික පතරම උපයෝග කරගෙන මහ ගන්නකොට එතකොට ඔයාලට මේ ඇඳුම ලිහිල් එකට තියාගන්න මේ අඟල උනත් අයින් කරගන්න පුළුවන්. ඉතින් අපි මේ ගත්ත ඉනවට මෙන්න හතරට බෙදලා එකට එකක් එකතු කරගත්ත මේ ගාන 7.62. ඉතින් ඔයාලට පුළුවන් 7මාර මේ විදිහට ලකුණු කරගන්න. දැන් අපි මෙතන අපේ ඩාට්ස් අතර පරතරය ලකුණු කරගන්න ක්‍රම දෙකක් අනුගමනය කරන්න පුළුවන්. එක්ක ඔයාලට මිම්ම අරගෙන අපේ ඩාට්ස් අතර පරතරය මිම්ම අරගෙන එක දෙකට බෙදලා ලකුණු කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මේ ඉන අපි හතරට බෙදලා ඒ ගත්ත ගානෙන් අඟල් භාගයක් අඩු කරලා අපිට මේ විදිහට 3.2 මේ 2.5 ලකුණු කරගන්නත් පුළුවන්. ඉතින් මේ ක්‍රම දෙකෙන් කැමති ක්‍රමයක් ඔයාලා පාවිච්චි කරන්න. දැන් මම උරහිසේ සිට අපේ බස් පොයින්ට් එක දක්වා 8.5ක් ලකුණු කරගන්නවා. ඊට පස්සේ මේ ඩාට් එක අඟලක ඩාට් එකක් තියලා මේ විදිහට දෙපැත්තට අඟල් භාගේ මම ලකුණු කරගන්නවා. දැන් ඔයාලට තියෙන්නේ ඉනේ ඉඳලා අඟල් 6ක් පහළට ලකුණු කරලා උකුල රේඛාව නිර්මාණය කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා වයසින් වැඩිත්ම අපේ උකුල ඉනේ සිට උකුල රේඛාව දික් වෙනවා. මේ විදිහට උකුල රේඛාව අපි ඇඳලා අපි ඩාට් එක අඳිනකොට මේ අඟල් 6 ගත්තට අඟල් 1මාරක් හෝ අඟල් 2ක් අපිට ඉහළට උස්සලා උනත් මේ ඩාට් එක නිර්මාණය කරගන්න පුළුවන්. විශේෂයෙන් වැඩිහිටි කෙනෙකුට ඇඳුමක් නිර්මාණය කරනකොට අපි මේ උකුල දක්වාම ඩාට් එක අරගෙන ඉන්නේ අඟල් 1මාරක් හෝ අඟල් 2ක් ඉහළට උස්සලා තමයි අපි ඩාට් එක නිර්මාණය කරන්නේ. දැන් මේ උකුල මිම්මත් මම හතරට බෙදලා මේ රේඛාව මත ලකුණු කරගන්නවා. එකට අඟල් 1ක් මම එකතු කරගෙන තියෙනවා ඉනට වගේම. මෙතනදී මම කලින් කිව්වා වගේ අඟල් 1මාරක් මම ඉහළට උස්සලා ලකුණු කරනවා. දැන් ඔයාලට පුළුවන් උරහිසේ සිට දණහිස දක්වා ගත්ත උස මේ විදිහට ලකුණු කරගන්න. ඉතින් ඔයාලට මේක ඇඳුමක් නිර්මාණය කරනකොට ඔයාලට කැමති උසක් ගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ මේක මූලික පතරමක් නිසා අපි මේ විදිහට අපිට කොලේ තියෙන හැටියට ගන්න පුළුවන්. ඉතින් මම අඟල් 28ක් තමයි ගත්තේ. ඒත් එක්කම මේ පළල විදිහට මම උකුල මිම්මම හතරට බෙදලා ඒකට දෙකක් එකතු කරලා මේ විදිහට ලකුණු කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් මැහුම් වාසි තියාගන්න මේ පතරමට. ඉතින් මැහුම් වාසි තියෙන එකත් අත්‍යවශ්‍ය නැහැ. මං
හැමදාම කියන වගේ මූලික පතුරමක් නිසා ඒත් මම ඔයාලට පුරුදු පරිදි මෙහෙම වාසිත් ඇඳලා පෙන්නනවා. ඉතින් කර සඳහා අඟල් කාලකුත්, උරහි සඳහා අඟල් භාගෙකුත්, අත්කට සඳහා අඟල් භාගෙකුත් මේ සයිඩ් සීම් වලට අඟලකුත් මම මේ විදිහට නිර්මාණය කරගන්නවා. මෙතනදී මම පහලට මෙහෙම වාසි තියාගන්නේ නැහැ. ඒක ඔයාලා රෙද්දේ කපනකොට වෙන පතුරුමක් වෙන ඇඳුමක් නිර්මාණය කරගන්නට ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ෆ්‍රන්ට් කියලා මම ලියනවා. ඒ කියන්නේ ඉදිරිපස. ඉතින් ඔයාලා මැද නම්මක් තියාගෙන මේක කපා ගන්න ඕනේ. රෙද්දක් මත තියලා නිර්මාණය කරනවා නම්. ඉතින් මේ විදිහට වයස අවුරුදු 11 සිට 12 දක්වා දරුවෙකුට අවශ්‍ය කරන මිමි උපයෝගී කරගෙන මූලික පතුරුම ඉදිරිපස සඳහා අපි නිර්මාණය කරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ පිටුපස කොටස නිර්මාණය කරගන්න. ඉතින් මේ අපි ඉදිරිපස කොටස නිර්මාණය කරුවා වගේම මේ උරහිසේ පළලත් මේ විදිහට දෙකට බෙදාගෙන මේ තිරස් රේඛාව මත ලකුණු කරගන්නවා. ඉතින් කර පළල සඳහාත් 2කමාරක් ගන්නවා. පිටුපස කර ගැඹුරට අපි ගන්නේ අඟලයි. ඒ වගේම උරහිස හැඩය සඳහා අඟල් භාගයයි. දැන් අපි අත්කර නිර්මාණය කරගමු. ඉතින් අත්කර නිර්මාණය කරනකොට මේ උරහිසේ සිට අපි අඟල් භාගයක් අපි පහලට ගත්තනේ. ඒතන ඉඳලා තමයි මේ අඟල් 6 ලකුණු කරගන්නේ. ඉතින් ඉදිරිපස කොටස වගේම අපි ලකුණු කරගෙන හැබැයි මෙතනදී අපි අත්කට ගැඹුර අපි කලින් ඉදිරිපසට කරගත්තා වගේ වැඩි කරගන්නේ නැහැ. මේ හැඩය අපි මේ විදිහට ඇඳ ගන්නවා. ඒ වගේම පපුව රේඛාවත් මේ විදිහට ඇඳගෙන පපුව හතරට බෙදලා එකට එකක් එකතු කරගෙන මෙතන ලකුණු කරගන්නවා. අත්කටේ හැඩය සඳහා අඟලක් හෝ අඟල් 1කමාරක් ඉහළට මේ විදිහට ලකුණු කරගෙන ඔයාලට පුළුවන් පිටුපස අත් කොටස මේ විදිහට නිර්මාණය කරගන්න. දැන් උරහිසේ සිට ඉන දක්වා අපේ ඉදිරිපසට වගේම 13කමාරක් මේ විදිහට ලකුණු කරගන්නවා. දැන් අපි ඉන රේඛාව මත අපි ඉන වට හතරට බෙදලා එකට එකක් එකතු කරලා ගත්ත ඒ මිම්මත් ලකුණු කරගෙන මේ විදිහට අත්කට රේඛාව සමග සම්බන්ධ කරගන්නවා. ඉතින් මෙතනදී පිටුපස ඩාට් 4 පරතරය ඉදිරිපසට වඩා මං අඟල් කාලක් අඩුවෙන් තමයි ගන්නෙ. ඉතින් එහෙම කරන්න හේතුව තමයි අපි පිටුපස ඩාට් එක පළල අඩු කරලා මහපුවම ලස්සනට පිට හේතු වෙලා මේ අපේ ඇඳුමේ හැඩය අපේ ශරීරයේ හැඩය ඉස්මතු වෙලා පේනවා. ඒ නිසා තමයි අපි මේ විදිහට ඒ ක්‍රමය පාවිච්චි කරන්නේ. දැන් මම මෙතනදී උරහිසේ සිට අපේ පිටුපස ඩාට් එකේ උසට අඟල් 7කමාරක් ගත්තා. දැන් මම මේ විදිහට ඩාට් එක නිර්මාණය කරලා එක පැත්තක අඟල් භාගෙ හිටින්න ඩාට් එක හදා ගන්න. ඔයාලට මේ විදිහට උකුල රේඛාවත් නිර්මාණය කරගත්තට පස්සේ ඩාට් එක ඉදිරිපස වගේම හදා ගන්න පුළුවන්. ඉතින් මං ඉදිරිපසට කරගත්තා වගේ අඟල් 6ක් මේ විදිහට පහර ලකුණු කරලා උකුල රේඛාව ලකුණු කරනවා. ඒ රේඛාව මත තමයි අපි ඉදිරිපසට උකුල පළල හතරට බෙදලා එකක් එකතු කරගත්තා වගේ මේ රේඛාව මතත් ඒ මිම්ම ලකුණු කරගන්නවා.
දැන් ඔයාලට පුළුවන් ඉන රේඛාවත් කුල රේඛාවත් සම්බන්ධ කරගන්න. ඉතින් මතක තියාගන්න මෙතන ඩාට් එක ඉදිරිපසට වගේම අඟල් එකහමාරක් ඉහළට උස්සලා ඉන සක්වා ඩාට් එක කන්ටිනියු කරගන්න. ඉතින් මම මෙතනදී ඩාට් එක කන්ටිනියු කරලා නැහැ, මට පොඩි අමතක වීමක් වෙලා තියෙනවා. දැන් මේ විදිහට කර සඳහාංගල් කාලකුත් අත්කට සඳහාංගල් භාගිකුත් සයිඩ් සීම් වලට අඟලකුත් එකතු කරගන්න. මේක විවරයක් තියලා ඔයාලා පිටිපස්ස කොටස නිර්මාණය කරනවා නම් මේ විදිහට ඔයාලට අඟල් එකහමාරක් හෝ අඟලක් තියාගෙන පිටිපස්ස කපා ගන්න පුළුවන්. ඉතින් ඉදිරිපස සාමාන්‍යයෙන් අපි විවරයක් තියන්නේ නැත්නම් මැද නැම් ඇතුව කපා ගන්න අමතක කරන්න එපා. දැන් අපි මේ පිටිපස මේ විදිහට සකස් කරගෙන ඉවරයි. ඉතින් මං හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එකකින් ලබා ගන්න ඇති කියලා. ඉතින් ඔයාලට පුළුවන් මම දැන් ගොඩාක් වයස් වලට මිමි දීලා තියෙනවා. ඉතින් මේ මිමි ඔයාලා පොතක ලියා ගන්න ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් ඔයාලා හැම දිනාටම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මගේ වීඩියෝ එක බැලුවට. ඒ වගේම ඔයාලා බලලා නිකන් ඉන්න එපා. එකෙන් ප්‍රයෝජනයක් ගන්න. ඉතින් නැවතත් වටිනා වීඩියෝ එකකින් ඔයාලා හමු වීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා හැම දිනාටම සුබ දවසක්. Thank you so much for watching my video.